අයුබෝවන් ඔයාල හැමවම සාදරයෙන් පිළිගන්නවා අලුත් වීඩියෝ එකකට හරි ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් බලන්න යන්නේ ග්‍රැනි ගේම් එකේ අයිටම්ස් තියෙන පිළිවෙල ගැන මේ අයිටම්ස් තියෙන්නේ රටාවන් පහකට ඒ රටා පහට අනුව තමයි අයිටම්ස් තියෙන තැන් එක එක වෙලාවට වෙනස් වෙන්නේ අද වීඩියෝ එකෙන් බලන්න යන්නේ එහෙම තියෙන තුන්වෙනි රටාව ගැන ඉතින් ඔයා තාම පළවෙනි දෙවෙනි රටා බැලුවේ නැත්නම් මේ තියෙන්නේ ඒ වීඩියෝස් ටික कोई दिन मेन मे हिदाम पेला मू याको एने सर मस्त दें ओहम दें ना याको मे काले मस्तरी गण इध मकुल बेरे मस्काल होना वाट पुल मे ग्लीच पावचर उगे खरतरे बेरे मे वगे ग्रनी गेम तीन तवा ग्लीचस् तेनगंड वाट मे वीडियो के बल्ड पुल हर इधति अभी दंबल अद वीडियो के गेन इति मे पेटन को हागंडले नगिट मंग शुभ मुहति वम बेलवन पेनोने ओय तीयन राख्य बेबली बेबली इति मे विधीर राख्य पोत तीयन अने अनीत ईटम्स टीकने मे वीडियो तीयन विधीर तम ईट बस मे काम हागंड पुलवा कोग्वील कोग्वील देखें एका हागंड पुलवा मेतनी ईट बस डमी तीन रूम मेग तीयन ए रूम मेगनपीट हागंड पुलवा वील क्रैंक इतनी वील क्रैंक ओनविट सूवे तीन दुरे ईट बस ब्रेज तीन टोस्टर अतुले अने ग्रनी मूलियाँ ना टोस्टर अतुले हंगा ये ब्रेज मंगिता वायसत्ति कलपना अड़ती ना दिन टोस्टर अतुले ब्रेज हंगा ईट बस कारीन वेपन रूम ओ तीन कारण अभी अंडोने कार मुखद कार की वेगराने कार एगर इतर ऐ कार की कार एगर इला पुलावेनो हेम एग सिमको मीटिया ईट बस कपट काम तीन लेली गल बस इतनी अभी हमेनो एंजिन पार्ट हर ओ तीन एंजिन पार्ट अम्मो बनी मेक हंगल तीन नीक निधान लेली गाला काटा थोड़ा बैठी इंजिन पार्ट हंगल ईट बस दुराटोन कर बैटरी तीन मिथने उदून लग ईट बस एलिए कामरे तीन कुरूल गैम ईट बस एलिए कामरे बेसिल सीट का अंड ईट बस कपट कामरे मेन मे कामरे तीन अनी कोग्वील इतोटपे कोग्वील देखम ओके ईट बस मेतन तीन पड़पे लग तीन दुरे रिमोट ये दुरे रिया मेतन तीन सूए कि स्टिक बैड लोड हर इधन ली बोल इध मेकअपन सूए कि ईट बस पैड लोडे कोने प्रधान दूर पेन ईट बस उड़ेट विल्ला वोल फैन कल बुला सेफ की सेफ़ी अर रास्ट की पेन मेगे सेफ़ी मलकड़ का पेनना मेकट की खरीदी मेक दिखला सेफ़ीन इक सेफ़ीन तरह हंगल तीन समार विट ग्रनीट मे अतर निधाने तोड़ा पटना एक मेहमे आरक्षाकरा इत ओन के निदाने इसपैड की एन मेतन की इसपैड की वीट ओन रही सूवेकड़ा दुरे एरकंड इत सूवेकड़ पैन दिखने नमीला पीट बस रेतर योन विन मुकूदरने अट बस इतनी हमेना वेपन की इत वेपन की हमने अभी क्रॉस बोग कंडपूलवाणी बस क्रॉस बोगिंग वेडी ईट बस कपड़ इन कामरे पल्ले हेड मेहल मे लोकर तीन कामरे टवर बस क्रॉस बोग पावचर लेकर वेड तीय क्रॉस बोग पावचर लेकर गहल इतनी अभी कंडपूल कर् बैटरी बल हम कर् बैटरी हंगल तीन तेन ईट बस नीन तीयन तेन नवना स्वे नीन तीयन मेतन हरती उन्न गांट तीयाग तेगपारीम उन्न तीन पे स्क्रू ड्राइवर इधे ईटम तीन मे पैटर्न अणु गैसोलाइन कैन तीयन मेतन तम
ඊට පස්සේ නියන දාලා මෙතනට ගත්තාම මෙතන තියෙනවා ප්ලේ හවුස් කී එක. ඉතින් අපිට දැන් කොග් වීල් දෙකත් හම්බ වෙලා තියෙන්නේ. ඒ වගේම ප්ලේ හවුස් කී එකත් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට ප්ලේ හවුස් එකෙන් ගන්න පුළුවන් මාස්ටර් කී එක. ඊට පස්සේ සූ එකට ආවහම මෙතන තියෙනවා වින්ච් හැන්ඩල් එක. වින්ච් හැන්ඩල් එක ලිදර දාලා අපිට තියෙන්නේ කරකණ්ඩ. සාමාන්‍ය ලිදකින් අපිට හම්බෙන්නේ වතුරනේ. ඒත් බම් මේ ග්‍රැනි ගේදරනේ. මේකේ තියෙන අවුල් ගුහාවක්. මේක හැටියට අපිට හම්බෙන්නේ මොනවද කියලා අපි බලමු. පේනවනේ ඉතින් ඔය මෙතනදී අපිට හම්බෙන්නේ කොමඩු ගෙඩිය. ඉතින් කොමඩු කණ්ඩද? ඇත්තරම නෑ. මෙතනදී අපි කරන්නේ කොමඩු ගෙඩිය ගිලටින් ඇතුළට දාලා දෙකට පලා ගන්න එක. එහෙම පලා ගත්තට පස්සේ අපිට ගිලටින් ඇතුළෙන් හම්බෙනවා පෑඩ් ලොක් කී එක. ඊට පස්සේ සුවේගේ පැන ගන්න තැනින් අපිට හම්බෙනවා ස්පාර්ක් ප්ලග් එක. ඊට පස්සේ අර සුවේගේ මේසයක් වගේ ලෑල්ලක් තියෙන්නේ. එතනින් අපිට හොයා ගන්න පුළුවන් වෙනවා ෂොට්ගන් එකේ එක කෑල්ලක්. ඊට පස්සේ ෂොට්ගන් එකේ අනිත් කෑල්ල අපිට හොයා ගන්න පුළුවන් සුවේගෙන් අපි ඇතුළට එන තැනින්ම දකුණට දාලා උඩට නැගලාවට පස්සේ තියෙන මෙන්න මේ කැබින් එකෙන්. ඊට පස්සේ ෂොට්ගන් එකේ අන්තිම කෑල්ල තියෙනවා මෙන්න මෙතන කැබිනට් එකේ ග්‍රැනි විසින් ප්‍රදර්ශනයට තියලා. ඊට පස්සේ ලිෆ්ට් එකෙන් නැගලා මෙතෙන්ට ආපුවම මෙතනින් හම්බ වෙනවා ස්පෙෂල් කී එක. මෙතන තියෙනවා මකුලුවට දෙන්න ඕන කරන මස් කෑල්ල. ග්‍රැනි මේක කොහොම කල් තියා ගන්නවද මන්ද ෆ්‍රිජ් එක ගන්නවද මෙතන තියෙන. කොහොම හරි ඉතින් මේක තමයි මකුලුවට දෙන්න තියෙන්නේ. ආ අයිය අයිය කොහෙ දෙන්න කොහෙ දෙන්නේ? මෙන්න මේ ඉදන් පැත්තකට වෙලා මූ යකෝ එනේනේ සරයට මස් දෙන්න. ඔහොම දෙන්න නෑ යකෝ මේ කාලේ මස් හරි ගණන්. ඉතින් මේ පැටර්න් එකට අනුව අපිට තියෙන අන්තිම අයිටම් එක උච්ච චේන් කටර් එක අපිට මෙතනින් හොයා ගන්න පුළුවන්. හරි ඉතින් ওই විදිහට තමයි මේ පැටර්න් 3 එකට අනුව ග්‍රැනි ගේම් එකේ බඩු සෙට් එක තියෙන්නේ. එහෙනම් ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බ වෙමු.